ඔන්න ගයිස් අද අපි සඳ නුඹ ඇවිදින් නුවිඳුගේ සඳ නුඹ ඇවිදින් කියන සෝං එක තමයි කරන්න යන්නේ. අද සඳ බොඳ වෙලා ඉන්නේ. සඳ බොඳ වෙලා ඉන්නේ දැන්. අද සඳ බොඳ වෙලා ඉන්නේ. අද කොළඹට යන්නේ. අද අපි පොඩ්ඩක් මේ මේ බලන්න මොකද? කොල්ලොන්ට කෑම. කොල්ලොන්ට පහසු ණය ක්‍රමවේද යටතේ සහනාධාර චීන රජයේ සහනාධාර යටතේ කෑම. කොල්ලන්ට අරගෙන මේ එක්ස්ට්‍රා වඩ හම්බ වෙනවා, වඩ ෆ්‍රී හම්බ වෙනවා මේ කඩේ. මේ කඩේ වෙන්න කඩේ. කඩේ ස්පොන්සර් කරන්න අපිට ඕන එකට. අපේ කොස්ටියුම් කරන මල්ලිගේ තාත්තගේ පුංචි පැලේ මේ කාලේ වාසනා. මේ අපි විහාර මහාදේවියකට යන්නේ අද වීඩියෝ එක කරන්න. අපි විහාර මහාදේවියකේ තියෙන හම්බෙමු. යමු. ඔන්න ගයිස් අපි විහාර මහාදේවි පාක් එකට ඉන්නේ. ලස්සන රොබරෝසියා සකුරා ඒ මල් වැටිලා තියෙනවා. සකුරාද රොබරෝසියාද? දෙකම එක මොන හරි. ලස්සනයි ලොකේෂන් එක. අර දැන්ටත් අරලිය. අර ෆොටෝස් වගයක් ගහනවා කෙල්ලෝ ටිකක්. zoom කරලා බලපන් ඒවා. ඒ බොරුවට කියලා බලන්න එපා බලන්න. ඒ ඇවිල්ලා අරලිය මල්. තේරුම් ගන්න. මේ මල් කියන දේවල් සාමාන්‍ය දේවල්. ඔයාට වැඩි ආදරය කරන්න එපා. අපේ ගේට්ටු අපේ ගේට්ටු ගාවට ඇවිල්ලා ඉන්න බලන්න. ඇති සුඩ ඇති කුණිනුවට දෙන මාව හම්බෙන්නේ නෑ. ඕකේ. ඉතින් අද බලපන්. පලයන් බං යන්න. ඒ කෙල්ල කෝල් කරලා ආයේ මම එනවා කියපු නිසා ඈත ඉඳලා සූට් එක බලන් ඉන්න. මේ බලන්න මේ හරි බංකුවක් තියෙනවා කියලා බංකුවකුත් ඕන. මං ඊයේ නමක් දැම්ම නේ මමට. තාම බලන්න ඕන. දැක්කද අර බං අර බං. අරපන් අරපන් උඩ. අඩෝ අද පබ්ලික් තැනක මචං මම මේ ගවුම් අඳින්නේ. ඔය අද තියෙන කිට් එක අඳින්නේ පබ්ලික් තැනක මචං. So sad. මගේ ජීවිතේම මේ විනාශ වුණේ මේ ගවුම් ඇඳිල්ලෙන්. මොකද අද වෙනකොට මගේ තියෙන සියලුම සබ්බ සකල මනාම නැති වෙලා තියෙනවා මට. මගේ ජීවිතේ විනාශ වුණේ මූට අන්දලා. ඉතින් how sad. මට ගෙඩි දාන්න ගැට ගහන්න ඕන ඒකයි. ඒකෙත් එන්න කිව්වේ. අද සෙනඟ වැඩි බං. හරිද? මේ මේකෙන් පොඩ්ඩක් අතපන් වරද. ඕකෙන් නෙමෙයි තව රෙදි තියෙනවා. නෑ මේකෙන් උඩ උච්චි. මේක බං අත් කරගෙන. නෑ මේ සුන්දු ප්ලේ වෙනවා අනිත් අතේ තව ෆෝන් එක. අර පිට්ටුවට තියන්න. ඒ මේක ඔබපන්. පිට්ටුවා. ඔය දේ ඔබපන්. හේයි. මේ තමයි. හොඳයි. බෑ අම්මට. ඔය බොරු කරනවා. එතන වැඩි වෙලා මෙතන අඩු වුණේ කොහොමද? හදන්න ඕනේ දැන් මේ. දැන් බැලන්ස් කරන්න. මට පේන්නේ නෑ මෙතන වෙන දේවල්. ඒකයි ඔයගොල්ලෝ හදන්න ඕනේ ලොකුද? වඩිද කියලා හදන්න ඕනේ. පපුව හිර වෙලා තියෙන්නේ මගේ. අද ගයිස් ප්‍රේක්ෂක ජනතාව ෆුල් මත් වෙලා ඉන්නේ අද. මොකද මේ ඒරියා එකේ අද ෂූට් එකට ඇවිල්ලා ඉන්න නිසා කට්ටිය පිස්සු වැටිලා ඉන්නේ මගේ ෆිගර් එකට සහ මගේ ෆේස්. ඔව් හැමෝම අහනවා මං සුදු වෙන්නේ කොහොමද කියලා. මං සුදු වෙන රහස ඊළඟ වීඩියෝ එකෙන් මං ඔයාලට ඔය කොණ්ඩේ හරිනේ. පොඩ්ඩක්. කොන්නේ හරි එක්කෙන් පල්ලා. හරි. ඉතින් පල්ලෙහා ඇයි මම බලන්න ඕනේ මම මේක බලන්න. එන්දක් කියන්න. හා කිය. එවුරු පඳුරු තලා වහී මේඝ බලා රිදුරු රැඟුම් බලා වෙන්න පාතාලේ ඇලා ඕ උතුරු සුළඟ හමා සතුරු යන්නේ පලා හැප්පුණොතෙන් මලා තමයි පාතාලේ ඇලා ඕ අත ගෙඩ වැඩ වට සුද්දෝ ඇති, ඇති. අපි එලි පිට කන විද්දෝ තොපි බලපන් කුඹලා ආවම අපි ආපු ගමන් හැම එකම ගිහිල්ලා බං. ඔව් බං ඔක්කොම ගිහිල්ලා. අතන ඉන්න උන් සෙට් එක විතරක් ඉන්නවා. අපි ආවම යනවා බං අපි මේ ලොකේෂන් එක වෙන් කරලා තියෙන ෂූට් වලට. සෙනඟ ඉන්නවා. ආවම යනවා. මං ආපු ගමන් යනවා. මොකද අපි මේවා බුක් කරලා තියෙන්නේ. ඒ නිසා මං හිතන්නේ සෙනඟ මේ ලොකුවට ඉන්නවා කියලා. හැමෝම යනවා. ඔව්. ඇති. අම්මට කිච්චි එක පාරට ගියානේ බය. කිච්චි කිච්චි ඔනින් එක වගේ මිනිහටත් යනවා. කිච්චි අර මේ හලෝ. ඇක්ෂන්. ඔය සෙට් උන්නේ නෑනේ. ඔව් බං ඒකත්. ඔව් බං ඒක මොනවද මේ? අතෙන් යන අර අර කෑ ගහන්නේ. ප්‍රොෆෙෂනල් විදියට ඇති නෑ. මහාදේවියක අතු ගන්න ඇන්ටි කෙනෙක් වගේ දුර වැඩි නේ. ඒ නෑ එතන හොඳයි බාර. එතනට යන්නද? ඔය එතන හොඳයි. වීඩියෝ බලද්දි බලපන් සීෂර්ට් එක. මේක තමයි තෝ දාලා තියෙන්නේ. මේ ඔයා කොහෙන්ද ගෙනාවේ කියලා අහන්න කෑම එක. කොහෙන්ද ගෙනාවේ? මම කඩෙන්. මම කඩෙන්. ඌ කඩයක් කරන්නේ කොල්ලා කඩයක්. වීඩියෝ කරා. කරා තෙරප්පුව කරලා ඔය සික් කරාම බං කැපි. මට වෙන තෙරප්පුවක් තියන්. උඹ මේක තියන් මට. ඕක දාගෙන මේක තියන් ඕක තියන්. අනිත් තෙරප්පුව තියන්. අනිත් තෙරප්පුවත් පේනවද? තෙරප්පුව ඔච්චර පේනවද බං ඕකට? නෑ මෝ මෝ කෑම එක ඔයා අරගෙන තියෙනවා. හරි හරි. රෝලින් ඇක්ෂන්. අනිත් පැත්තෙන් එන්නේ කොල්ලා පැත්තෙන් ඉන්නේ. ඒක ඒකි දෙපැත්තෙන් අරින්නේ මේක එක පැත්තෙන්. අරුට හැමදාම අරුට දෙනවා වීඩියෝ කරන ෆෝන් එක මට දෙනවා සවුන්ඩ් දාන එක. තියෙන්නේ මේ ෆෝටෝ කෑල්ලක් වැටුණාද පෑගුණාද? ඊට පස්සේ ඔළුව ටිකක් ඉස්සෙනවා හරි දෙන්නගේ. බලාගෙන ඉන්න. අර ගමු. අඬනවා. පලයන් අර. එහෙනම් මං එන්නම් කිව්වම අම්මට ඊට පස්සේ ඉන්නේ ගීතා කුමාර් කියලා. අර අද අයින් වෙයිද බං? Bruh. කඩෙන් කියලා කියන්න. පොඩ්ඩක් බලන් ඉන්න. මට 13 ගන්න අරට 16 ගන්න තියෙනවා. අම්මට ඔඩ වාතේ වාතේ. මූට? මට නෑ මූට නෑ. මූ බාගෙට පෙරයි. ආ බූ මොන බං? උඹලා හිතනවා මූ සල්ලි අම්මු අයියේ. මූට නැත් දෙන්න දෙන්න දැන් මූත් කරලා තියෙන්නේ. නෑ නෑ දෙන්න කිව්වා මෙයාට. මම මේක දැන් මම මේක දැන්. ඒ ඒවා කියන්න බෑ නෑ. ඒ අතට යට උඹ සෙල්ලමක් දාන්න පුළුවන් නේ. ආ. සෙල්ලම් දාන්න නෙමෙයි. රවටයක් උඩට වරේ. මේ ඉන්නා හරිනේ. අතට යට උඹ සෙල්ලමනේ. ආ දැන් ඔළුව අත කප. ඌ ඔළුව අත ගන්න වැරදි නේ. මෙහෙම යන්නේ මෙහෙම. එයා කෘත්‍රිමව අත ගන්න කෘත්‍රිමව. කෘත්‍රිම බලයක්. අනිත් අතින් අත ගන්නෙ. ආ මේකේ. ආ. මල්ලි ඉර එළිය වදිනවා නම් වහන්න. හරි හරි. රෝලින්. එව්වා. ඇක්ෂන්. ගන්න. ඉඳපන් ඔළුව හොල්ලන්න කියන එක ඉඳපන් උඹ ඔළුව හොල්ලන්න. ගන්න. ඔළුව හොල්ලපන්. අත ගෑ. කියද්දි කරන්න කියලා කලින් කිව්වා. ඔළුව වනන්න කිව්වම අත ගෑ. අය ඔළුව අත ගන්න කිව්වේ. ඔළුව වනන්න කිව්වම අත ගෑ. ගන්න කියන්නේ ගන්න කියන්නේ. ආවත් මට කමක් නෑ. ඒ කැටේ පුරවන් ආවත් මට කමක් නෑ. ඒ වටේ ගිහින් ආ අර මේ අඩ සිංගල් බොණ්ඩ එපා. ඒක උඩින් යනවා හැමතිස්සෙම. අඩ නෑ මට ඔය තන්නේ. අඩ බොණ්ඩ එපා. ඒක දාමු ඩාන්ස් එක. ඒක දාමු. හීරෝව ටැග් කරමු හීරෝ යාළුවා. නටන්න බෑ බං ඕවා. දැන් තට්ටු 50 මචං එක දිගට මචං. ඒ මේ ඇඟිල්ල drop, please drop and you are get ice, okay? Please one get down. මේ ටක් ගාලා අයින් කරපන් ඒ කියන්නේ ඉවර වෙනවා. නෑ උඹ මේ අල්ල මෙතන තියෙන ටික ඉවර වෙන්නේ නෑ. ඒ bro one drop and go. මේ තව එක ඩ්‍රොප් කරපන් ඔබ. මං නම් යන්න නහයට ඩ්‍රොප් කරපන් එතකොට හරි. ආ අර නෑ උඩටත් දාලා හරි. ඒ උඩත් කඳුළු. ආ, අර පන් මං හරි. හරි හරි හොඳයි. යෝ යා. හරි බින්දුව කැඩෙන්න Open eyes, open eyes, open eyes, open eyes. නරල ඉඳන් ඇස් නේවා. Open eyes, open eyes. Ah, 1 1 1. Original take. Okay, that's all nice. අන්න අන්න ඒ කඳුළ යද්දි ගමන් ආපහු කියන්නේ. එහෙම ගන්න බෑ. කුయ్య. අර ඌ ගන්න බැරි පෙන්නහන්කො පොඩ්ඩක්. ඒක ආවා හොඳට. කන්න. අපි කනවා ගයිස් පොඩ්ඩක් ඉතින් දන්නේ නැද්ද බඩගින්නක් කෙනා අපි ඉතින් ගෙදරින් අරගෙන ආවද කෑම. මේගොල්ලන් කඩෙන් ස්පොන්සර් කරලා. ඉතින් අපි කනවද? එන ගැස්ම කට රැවුලා. ඔන්න ගයිස් ඉතින් අද විහාර මහාදේවි වැඩ ඉවරයි. අපි මොකද්ද සඳ නුඹ ඇවිදින් සින්දුව ඒකත් මෙසේ නිමා වෙනවා. දැන් ඉතින් ගොඩක් අද මේ ලස්සනට වැඩේ වුණා ක්‍රවුඩ් එකත් හොඳයි අද ඇත්තටම. සුපිරි. සින්දුව TikTok එකේ තියෙන රිලීස් කරලා බලන්න. ජය වේවා. කඳුළුත් ගත්තා යාළුවේ හරි අමාරුවෙන් කඳුළු අරගත්තා තාමත් ඇඬෙනවා. කෑල්ලක් මතක් කරගෙන ගත්තේ. ගෞරවයෙන් බුදු සරණයි. එහෙනම් ජය වේවා. අර අපි ගියා.